Hi, welcome back to my channel. අද ඔයගොල්ලන්ට චූටි ක්ලිප් එකක් අරන් එන්නේ. ඉතින් අපි මේ ලෑස්ති වෙනවා මගේ ඔෆිස් එකේ ක්‍රිස්මස් පාටි එකට යන්න. ඉතින් ඒක මගේ බොස්ගේ ගෙදර තියෙන්නේ. ඉතින් මමයි හස්බන්ඩ්යි තමයි අද ඒකට යන්නේ. ඉතින් චූටි ක්ලිප්ස් ටිකක් ඔයගොල්ලන්ට අරන් එන්න කියලා හිතුවා. ඉතින් යමු. ඉතින් දැන් අපි මේ යන ගමන් තමයි ඉන්නේ ක්‍රිස්මස් පාටි එකට. ඉතින් ඒකේ චූටි පාටි එකක් මොකද අපි ඔෆිස් එකේ ඉන්නේ 11 දෙනයි. ඉතින් එම ලොකු පාටි එකක් නෙමෙයි බාබකියු තමයි තියෙන්නේ. ඉතින් මට යෙදිලා තිබ්බේ අපටයිසර් හදා යන්න. ඉතින් මට ඒව හදන වෙලාවේ නම් ෆොටෝ එකක් වීඩියෝ එකක් ගන්න බැරි වුණා. ඉතින් මම අපටයිසර් ටික හදලා මං තව ස්වීට්ස් ටිකුත් මගේ බොස්ට අරගෙන යනවා. ඉතින් අපි යන්නේ මැග්නෝලියා කියන එක කියන්නේ හියුස්ටන් වල හියුස්ටන් වුඩ්ලන්ඩ් අතර තමයි තියෙන්නේ. කවුරුත් ඉතින් හියුස්ටන් කිව්වමනේ දන්නේ. ඒකයි මම හියුස්ටන් කිව්වේ. ඉතින් ඒ කියන්නේ ටෙක්සස් වල සවුත් පැත්තේ. ඉතින් ඩැලස් තමයි නෝත්. සවුත් කියන්නේ හියුස්ටන් ඒරියා එක. ඉතින් වුඩ්ලන්ඩ් වලින් තමයි යන්න තියෙන මේ මැග්නෝලියා කියන ඒරියා එකට. ඉතින් ඒකත් I think මොන්ට්ගොමරි කවුන්ටි එකට. ඉතින් අපි ඉන්න කවුන්ටි එකට තමයි අයිති වෙන්නේ. කියන්නේ දැන් ඕගොල්ලන්ගේ ප්‍රදේශය කියන්නේ කොට්ටාශය කියන්නේ අන්න ඒ වගේ. ඉතින් යාට ලස්සන ගයක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ බිල් කරපු ගයක් තමයි තියෙන්නේ. ඉතින් චූටි ක්ලිප් ටිකක් ඔයගලන්ට යන අතරතුර අරන් එන්නම්. ඉතින් මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්න. මේ ඔයගොල්ලෝ දකින්න ඉතින් යන්නේ ඉස්සෙල්ලා අපි දෙන්නක ෆොටෝ ෂූට් එක. ඉතින් අපි පොඩක් චුට්ටක් ෆොටෝ ටිකක් අරගත්තා යන්නේ ඉස්සෙල්ලා. දැන් ඔයගොල්ලෝ දකින්නේ දැන් අපි යනවා මේ තමයි අපි ඩැලස් ඉඳන් හියුස්ටන් යන highway 45 කියන එක. ඉතින් මේක හරියට නිකන් හරි කිලුටු වෙනවා නිතර. හරියට ක්‍රෑෂ් එහෙම තියෙනවා පාරේ. හරි ඉතින් මං තනියෙන් යනවා නම් කේන්ති. ඉතින් මගේ හස්බන්ඩ් තමයි එලවන්නේ. අද ඔයගලන්ට පේනවා මේ ආයිනේ ගොඩාක් කුණු හැම මේ වෙලා තියෙනවා කියලා. ඉතින් දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ අපි 99 කියන highway එකට යනවා. ඉතින් මේක තමයි මම ආසම නැති එක. ඉතින් මේ 71 ඒ කියන exit එක ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනද මේ උඩට යන්න තියෙන්නේ. උඩට ගිහිල්ලා ගොඩාක් උඩට යන්න තියෙනවා. ඉතින් මම මේක තනියෙන් drive කරා නම් මගේ කකුල් දෙක වෙවුලලා මට drive කරගන්න බැරි වෙනවා. ඉතින් මම pray කර තමයි යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් සයිප්‍රස් යන්න නම් අපි මේක ගන්න ඕනේ ගොඩක් වෙලාවට 99 එකේ යනවා නම් මේ පේනවනේද යන්න දැන් ඔන්න ඔය විදිහට වටේ යන්න තියෙන. ඉතින් හස්බන්ඩ්ලත් නම් පොඩ්ඩක්වත් ඉතින් ගාණක් නැහැ. අපි ඉතින් මේ වගේ මම drive කරලා නැහැනේ කවදාවත්. ඉතින් දැන් හියුස්ටන් වල drive කරන්න වෙනවා. ඉතින් හරි අමාරුයි. ඉතින් ඩැලස් ඉන්නකොට මම ඔහොම drive කරේ නෑ. මම චුටි ළඟ තැන් වලට විතරයි ගියේ. ඉතින් හරි අමාරුයි. ඉරත් එක්ක චුට්ටක් ඔයගලන්ට පේන්නේ නැහැ. ඔන්න දැන් ඔය දැන් පහළට යන්නේ. දැන් මේ යන්නේ 99 කියන highway එක. ඉතින් මේක සයිප්‍රස් ගොඩක් දුරකට යනවා. මම හිතන්නේ කේටි වලටත් කිට්ටු වෙන්නේ යනවා මට පේන්නේ. ඉතින් ඒකේ දැන් යන ගමන් තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. ඉතින් මේකට නම් මම හරි මාස highway එකක් මේ 99 කියන්නේ. ඉතින් ඉරාව මූණට එනවා ටිකක් අමාරුයි වීඩියෝ එකක් කරන්න. ඉතින් අද 16 වෙනි සෙනසුරාදා තමයි මේ තියෙන්නේ. අපි යන්නේ හවස. ඉතින් මම මෙතන ආසම දිහාවක් තමයි මෙතනින් යනකොට තියෙන මුස්කිට් රෝඩ් කියලා. ඉතින් මට ඒක මං කියනවා හරියට දන්නේ නැහැ. මුස්කිට් රෝඩ් එකේ මම නිතර ඔය මීටින්ස් එහෙම තිබ්බම යනවා. ඉතින් මම හරි ආසයි. හැබැයි ඒකේ ඒ කියන්නේ එක වාහනයකට එක පැත්තකට යන එක ලේන් එකයි තියෙන්නේ. නමුත් ඒ පැත්තේ ගයක් තිබ්බනම් මට හරි ආසයි. ගැහැණු කියන අය ලේසියෙන් සෑහීමකටපත් වෙන්නේ නැහනේ. ඉතින් ඔන්න තවත් ඒ තැනින් ගෙදරක් තිබුණා නම් හොඳයි කියලා දැන් හිතෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්කෝ මම ඇයි මං ඒ නිකන් හරි නිස්කලංකයි. ඉතින් මගේ බොස්ගේ ගෙදර තියෙන පැත්තත් එහෙමයි හරිම නිස්කලංකයි. දැන් මේ ඔයගොල්ලෝ දන්නේ මගේ මුස්කිට් රෝඩ් එක. ඉතින් මම ආසයි ඔයගොල්ලන්ට පේන්න නැති මේවා තනි වත් ගෙවල් තියෙන. ඉතින් ඉස්සරහා මෙහෙම වැටක් තියෙනවා. දැන් අපි ඉන්න ගෙවල් වල එහෙම වැටක් ගහන්න බෑනේ. දැන් මගේ මදරින්ලෝ ඉන්න ගෙදර නම් ඒගොල්ලන්ගෙත් ඔය වගේ ඉස්සරහා ගේට් එකක් වගේ තියෙනවා. ඉතින් මේ තියෙන ගෙවල් වල විශේෂ තමයි ගේට් දාන්න පුළුවන්. ඉතින් මම හරි ආසයි මේ මුස්කිට් රෝඩ් එකේ පැත්තට මේ සයිප්‍රස් වල මෙන්න මේ ඒරියා එකට මම කැමතියි. ඉස්සර නම් සයිප්‍රස් කියනකොට කැමති නෑ. මම දැනගෙන හිටියෙත් නෑ
සයිප්‍රස් කියන්නේ මොකක්ද හරියට කියලා. ඉතින් හියුස්ටන් කියනකොට කැමති නෑ. හියුස්ටන් ටිකක් හරිම තද බදයි හරි ට්‍රැෆික් කනම් මනන් හින්දා. ඉතින් දැන් නම් මට පේන හැටියට ඔයගොල්ලන්ට පේනවා මේ පාර ලොකු කරන්න තමයි යන්නේ. ඒ කියන්නේ දැන් ලේන් දෙකක් වගේ කරන්න තමයි යන්නේ. මේ මුස්කිටෝඩගේ එක පැත්තක්. මම නිතර යන්නේ මුස්කිටෝඩගේ අනිත් පැත්ත. දැන් මේ පැත්ත මුස්කිටෝඩගේ මැග්නෝලියා කියන පැත්තට තමයි යන්නේ. ඉතින් මැග්නෝලියා වලට මේ අපි යන දිහාවට විදි දෙකක් තියෙනවා. ඉතින් මම යන්නේ වුඩ්ලන්ඩ් එක පැත්තෙන්. දැන් අපි මෙහෙට ආවේ 99 එක හරහානේ. මම තනියෙන් යනවා නම් මැග්නෝලියා යන්න බොස්කි ගෙදර යනවා නම් මම යන්නේ වුඩ්ලන්ඩ් හරහා තමයි. මම ආස නැහැ. ඉතින් ඔය හයිවේ එක ඕක ගන්න නැතුව ඉන්න පුළුවන් නම් මම පුළුවන් තරම් ඒක අවොයිඩ් කරලා තමයි යන්නේ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නුවේ මගේ කකුල් රෙවුලනවා කියලා. ඉතින් මෙන්න බලන්න හරි ආසයි මෙන්න මේ පැත්තට. ඉතින් දැන් බොස්කි ගෙවලට කිට්ටු ඉන්නේ මේ ඒ ඉන්න පාරේ ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනන්නේ දැන් ඇයි මම මේ පැත්තට ආස කියලා ඔයගොල්ලන්ට හිතේ අයියෝ පිස්සුද මන්ද මේ පුඩියක්කට ඇයි මේ පැත්තට ආස කියලා. මම ආසයි මෙව තනිවත්තේ ලොකු ගයක්. ඒක තනිවත්තේ චූටියට හරි ගියේ තියෙනවා නම් ලොකුවට වත්ත. ඉතින් හරි අමාරුයි මේ පාරේ යන්න. මොකද ඉතින් චූටිනේ. දැන් ඔයගොල්ලෝ දකින්නේ ඉතින් අපි දැන් ගෙදරට ඇතුල් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කියන්නෝනේ මම මුකුත් වීඩියෝ එහෙම ගත්තේ නෑ. ඒක කරන්න බෑ. ගොඩක් වෙලාවට කට්ටිය කැමති නෑනේ ඒගොල්ලන්ගේ වීඩියෝ එහෙම ගන්නවට. ඉතින් ඒ නිසා මම ඒක කරේ නැහැ. ඉතින් අපි දෙන්න ක්‍රිස්මස් ට්‍රී එක ළඟ ඉඳන් පින්තූර දෙක තුනක් ගත්තා. ඒ ටික විතරයි ගත්තේ. ඉතින් මේ තියෙන ඒගොල්ලන්ගේ යාඩ් එක. ඉතින් ගොඩක් වාහන පාක් කරන්න ඊට තියෙනවා. ඉතින් දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ අපි දෙන්න අපි හදාගෙන අපි කෑමත් අරන් ඇතුළට යනවා. ඉතින් ওই විදිහට තමයි අපි දෙන්නගේ අද දවසේ ගත්තුනේ. ඉතින් රෑ වෙලාව හස්බන්ඩ්ෙන් හොඳට එන්ජොයි කරලා. ඉතින් අපිට තෑගි හම්බුණා. හැමෝටම එකම විදිහේ තෑග්ගක් හම්බුණා. ඉතින් මම මේ දැන් පහවදා උදේ ඕගලන්ට ඒ තෑග්ග අරිනවා තමයි පෙන්වන්නේ. ඉතින් මම දැනගෙන හිටියා මොනවද තියෙන්නේ කියලා. අපිට කටින් බෝඩ් එකක් තමයි දීලා තිබ්බේ. ඉතින් මගේ බොස් පෙන්නුවා කටින් බෝඩ් එක. ඉතින් ඒ උනාට දැන් මම ඇරලා හරියටම බලන්න තමයි යන්නේ මොකද්ද මේ කටින් බෝඩ් එක කියලා. ඉතින් තව වීඩියෝ එකක් අරන් එන්න. මම ගෙදර අපේ කිචන් එක පොඩ්ඩක් පොඩි මේකෝ එකක් කරා හැන්ඩල්ස් දාලා ඒ වගේම මම පොඩි ඩිසයින් එකක් කරා. ඔයගොල්ලෝ දැක්කත් ඇති දැන් මම වීඩියෝ එකේ ෆස්ට් කතා කරේ එතන ඉඳන්. ඉතින් ඒක කරේ කොහොමද? ඒ වගේ චූටි වීඩියෝ එකකින් මම ආයි ඉක්මනින් ඔයගොල්ලන්ට අත්තරට එනවා. ඉතින් ගොඩක් කාර්යබහුල තත්ත්වකින් ඉඳලා මේ දවස්වල චුට්ටක් විතර කාර්යබහුලත්වයෙන් තමයි ඉන්නේ. නමුත් දිගින් දිගට වීඩියෝ ටිකක් දාන්න කියලා හිතුවා ඔයගොල්ලන්ට. ගොඩක් රෙකෝඩ් කරපුවා තියෙනවා. ඒවත් ඉක්මනින්ම මගේ pantry cupboard pantry room එකේ දෙවෙනි වීඩියෝ එක අරන් එන්න බැරි වුණා. ඒකත් ගොඩක් කල් රෙකෝඩ් කරලා තියෙන. ඒකත් අරන් එන්න ඕනේ ඔයගොල්ලන්ට. ඉතින් මේ දකින්නේ ඔයගොල්ලෝ මගේ gift එක. මෙන්න මේක තමයි හම්බුනේ. ඉතින් ලස්සන cutting board එකක්. heart එකක් මැද තියෙන. ඉතින් අපේ නම heart එකට සම්බන්ධයි අපේ කම්පැනි. ඉතින් ඒ විදිහට ඔක්කොටම එක විදිහ හම්බුනේ. ඉතින් දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ අපි ඔක්කොම ටීම් එක අද හිටපු ටීම් එක. ඉතින් එහෙනම් මම මේ වීඩියෝ එකෙන් නවතිනවා. තවත් අලුතෙන් වීඩියෝ එකකින් හමු වෙනකන් බයි බයි.